දෙන්න දත් දෙන්න. දැන් කැලේ ඉන්නවා වගේ නෙමෙයිද බං? ඌ සුපිරියට රඟපානවා ඈ. ඕ ඉතින් මල්ලි බලන්න ඇති මේ මොකද මේ කියලා. බඩින් කරලා තිබ්බ නෑ නේ. නැත්නම් එල්ලන්න තිබ්බ ඔගේ බං කන්න. අර තියෙනව නේද පුතාට? පුතේ ගිහිල්ලා බලන්නකෝ මේ දළු කඩලා බලන්නකෝ. අමු කඩලා. මේ මොන මේ නෑ නෑ යසි. මූට කණ්ඩ දීලාම නැද්ද කොහෙද? ඒ වුණාට කවතර මොනවා හරි තිබුණා නම් කනවා බොත්තේ කනවා බං. අපි ගේන පිළිවෙලට සෙල්ලුවේ ඉන්නේ. ඒකත් හරි. උඹට අමාරු වනේ? මේ උංගුල්ල නෑ උන්. අනේ බලයන්. ඌට දත් නැද්ද කොහෙද බං? ඒක තමයි මේ තුවාල වෙන හපලා තියෙන්නේ. චුටි බං ඔයත් මෙතනින් අල්ලගන්නකෝ. කෙසේක දෙන්න. බත් ඒවා මං තාම කන්නේ. කනවා කනවා හැමදේම කනවා. හැමදේම කනවා. ඒ ගමේ හැමෝම දන්නවද මේ ලේලා මෙහෙ ඉන්නවා කියලා? ඔව් නෑ දන්නවා. මේ මූ ටික ඔක්කොම ගනි. මූට මේ ඔයා මල්ලි ලේ නගන්න. මූ නෝනේ. දැන් ගත්තා මූ කලින් මෙයාගේ කට වහලා ඉන්න වෙනවා. තප්පරයක් ඉන්න දැන් උඩ අනේ මේ එයාට දැන් කන්න මොනවා හරි ආයේ හොයන්නේ. ඇම්බ්‍රෙලා එක දෙන්න. උස්සන කඩ. නෑ නේ මොනවද? කන්න නැතුව ඇති. අපරාධ පැපොල් කෑල්ලක් ගේන්න තියෙන්නේ. තිබ්බා ඉවර? ඒ අද කපලා කමු. හරි හරි මුද මේකෙන් ආයෙ ඔය යද්දි කපලා එයා දැක්කා ඒකල එහෙම කියන්න බොරු කියන්න ඔය අම්මට ඊට පස්සේ පෙන්නුවා මෙයා චූටි හින්දා ආසා හිතුණා ඒකල මං අරගෙන මේ නං ලොකු පුතා හිටියනම් තමයි. එයා තමයි වැඩියක් නෑ මේක. මෙයාගේ නම් ඔයාගේ. අස්සන් කරගන්න. මේ ටින්කරින් ඔව් කියන්නේ ඔයා තනියම නෑ නෑ. එතන වැඩ කරන්නේ. තනියම කරන්න කොහේ බං බඩු මුට්ටු ගන්න කියලා. උඹ ලොකු බස් වගේ ආ කතා කරන්නේ. දන්නේ නැද්ද ඉතින් මම තේරෙන්නේ නැද්ද? ඔව් අමාරු තමයි. ඔව් ළමයි මේ මෙයාට ඇවිදින්න බැරුව හිටිය රෝහණ අයියා පරණ පිනකට.